निर्धन पंथियट राज्य बल हिमिकर दीम वेनुन लंकावत निर्माण वेच जनता विमुक्ति पेरमुन कीर्तिमा देशपालन पक्षाट कालिंकालट मतुवेला कालिंकालट मड प्रचार बलिन्म आयाटट गिया वर्तमान वेनकोट सीयट तुणे वीडियो अभी बलागन इन इराज करबु नमुत मे सिकुरादा ये वीडियो एनवा नमुत इराज अर्धवसेदि मट कालिंग पेणुवा මඩ ප්‍රචාර නිසා නැති වුණ කියන එක නෙමෙයි මම ඒක එතන පිළිගන්නේ නැහැ ඒක මම හිතන්නේ කරපු වැඩ ඒගොල්ලන් කරපු විනාශකාරී වැඩ රටට නිසා ඒගොල්ලන් නිබේම නැති වෙනවා ආයි සල්ලි වියදම් කරගෙන උඩට එනවා මම හිතන්නේ ඒගොල්ලන්ගේ තියෙන මේ යන වැඩපිළිවෙල මේ විස බීජය මම හිතන්නේ දැන් අපේ රටෙන් අයින් කරලා දාන කාලේ හරි වගේ ඉතින් ඒ සඳහා තමයි දැන් මේ වීඩියෝ එක මම කරේ मैं कथा कल तीन सीलम देवल एत देवल बुरदेवल दीन थिंग मैं अलुत् गुडक्लाट मे दिदा पसे परंपरावट इसर इतिहास दाने वेच देवल मीसुकी मेरन करपू भीषण थिंग गुडक्लाट मेरे अटे कर्म अंत पेर अटे मे दिन श्रीलंका की यनवाने भारी आस लंका देवाल उड़ रहा वहाप कर्मांत यारे मे कर्मांत गुड कर्मांत वैटे वे जेवीपी साक्षिना अनिवार्य दान अभी दान दया मे मुल रटम दान दया साक्षि तीन दया कि थिंक मेरटे कपम मरगेन ई थिंक मिनी कोई फैक्ट्री वाले वृत्तीय समिति दुले मे कर्मांत संपूर्ण मेरटे बागे वटल दीन मे जेवीपी ई थिंक ए कथा उक्म मे म्यूजि वीडियो केगुलाकीन गुडकलाट मे युगुलांगे अकउंटे तीन बिलियन हत अभी मे दिलजाइट मेघुला बहुम ट्रवल का बिजनेस क्लास लमाइनगागे वेन रटवल अब बोरवट मेहे अपे यूनिवर्सीटी आने को पारट दाल वेन गेम अक्वेग ऐ थिंक मे विस बीज मांगे इवर करता मे पार मे महामतिवरने ඔය බලන් ඉන්න ඔගලන්ගේ තීරණය තමයි කාටද ඡන්දෙ දෙන්න ඕනේ කියලා. අපිට පුළුවන් කියන්න මේ අපිට පුළුවන් මේ දැනුවත් කරන්න විතරයි මේක. ඉතින් මට හිතුණා මේ මියුසික් වීඩියෝ එකෙන් මුන් කරන මේ ජඩ වැඩ එලියට දාන්න. පක්ෂ හාම බලය අරගෙන මේ පැත්තට දැන් ගිය යහපාලන ආණ්ඩුව තිබ්බ කාලේ මේ පැත්තට සම්පූර්ණ සහයෝගය දුන්නා. නමුත් පෙන්වන්නේ වෙනම කියලා. ඉතින් මුන් ට්‍රැවල් කරන්නේ බිස්නස් ක්ලාස්. ඉතින් ඒ සඳහතම මේ මියුසික් වීඩියෝ කරේ මම හිතන්නේ මේ රටට පිනක් මං කරපු මේ වීඩියෝ එක. එතකොට මට තියෙන ප්‍රශ්නේ JVP එකේයි විතරක් නෙවෙයි ඔබත් යන්නේ බිස්නස් ක්ලාස් වාහනවල. එතකොට ඔබත් පිටරට ගිහිල්ලා ඇමරිකාව වලින් ඉගෙන ගත්තේ. එතකොට ඇයි JVP එකේ අයට මෙච්චර පහරෙල්ල කරන්නේ ඔබ? JVP එකේ අය මොනවද ඔබට කරපු වැරද්ද? මං ජනතාවගෙන් සල්ලි ගන්න නෑනේ. එතකොට JVP එකේ අය මිනිස්සුන්ගේ සල්ලි එකතු කරලා නෑ යන්නේ. අනිත් මිනිස්සුගේ සල්ලි වලන්නේ. තමගේ සල්ලි වල ඉන්නමනේ ඒගොල්ලන් යන්නේ. ඉතින් මම හැමදාම බිස්නස් ක්ලාස් යන්නේ නැහැ. ඉඳලා හිටලා යනවා. නැත්තම් මම සාමාන්‍ය විදියට යනවා. එහෙම දෙයක් නැහැ. ඉතින් මට වාහනයක් ගන්න වුණා මම මහන්සියලා වැඩ කරනවා. ඒකේ අරන් වාහනයක් ගත්තම YouTube එකෙන් ෆොටෝ එකක් දානවා. ඒ දාන්නේ තව 1000ක් 2000ක් කොල්ලෝ කෙල්ලෝ තවත් මොටිවේට් කරන්න. උමුත් ඒක බලලා ඊට පස්සේ ඒ වැඩ ෆලෝ කරලා අලුත් කොල්ලෝ අපි දකින්න ඊට පස්සේ YouTube එකේ වැඩ කළා සල්ලි හොයලා විවිධ වැඩ කරනවා. ඉතින් මට ඕනේ මේ අපේ කොල්ලෝ කෙල්ලන් උඩ නැගිටලා අලුතෙන් හිතලා ඒගොල්ලන් මේ රැකියා කරලා හොඳට ජීවත් වෙන්න මට ඕනේ. ඉතින් නමුත් මේ යන ක්‍රමය මේගොල්ලන්ගේ මේ යන ක්‍රමය මේගොල්ලන් මිනිස්සුන් අන්දලා अपे विशेष टायर दाल दिपत्त मे संपूर्ण संपूर्ण व्यापार मे इत मे व्यापार गेहवे मेकमे गुडक हेलीट दिलीधर उराने पाऊगी काले गुडक रटे वेदगा पुद्गले दिलीज निस्संग सेनाधिपति वोलम देवाल मे रटे एगुलांग विन देवा हेली मे भाई मे देखने सीट तुन बेहद दीन मंगीतना इदरी हिम हिम इवरला मे आई එතකොට දැන් බලන් ඉන්න කෙනෙක්ට කියන්න පුළුවන් ඉරාජ් මේ කරන්නේ රාජපක්ෂ වරුන්ගේ ඩීල් එකක්. ඔවුන්ව ප්‍රොමෝට් කරන්න ඔවුන්ට මේ පාර ඡන්ද ටිකක් වැඩිපුර ලබා දෙන ගේමක් කියලා. ඇත්තද මේ කතාව? නෑ එහෙම දෙයක් නෙමෙයි. මේ ඔව් ගිය පාර ජනාධිපතිතුමා එන්න අපි ලොකු අරගලයක් කරා.
ඒ අරගලයක රේටින් පහුගිය අවුරුදු 5 දකින්න තිනෙ වෙච්ච දේවල් අපිට මේ මොකක් හරි පොඩි ප්‍රශ්නයක් වුණ ගමන්ම Facebook එක බ්ලොක් කරනවා ඕකනි කරේ ඊට පස්සේ උතුරු නැගෙනහිර සම්පූර්ණ අපි දැක්කා පන්සල් ලෝසර් කරගෙන විනාශ කරගෙන ඒ හාමුදුරුවන්ට ගහනවා යන්න බෑ මේ රට කියන්නේ විනාශයක් කරා පහුගිය අවුරුදු කාලේ ඉතින් ඒ සඳහා අපි අරගල කරලා ගුටාබේ රාජපක්ෂ ජනාධිපතිතුමා වගේ වැඩ කරා මිසක් එතනින් එහාට අපි මගේ කිසි සම්බන්ධයක් නැහැ මොකද මට මම කිව්වොත් ඒ ඩීල් එකේ මේ දෙවනි පාර්ට් එක ඔබ මේ කරන්න කියලා ඩීල් එකක් වෙන්න ඕනේ නැහැ ඩීල් එකක් කියන්න දෙයක් නැහැ ඒක මම මගේ මට හිතුණ දේ මම වැඩ කරේ මම ඒ කියන්නේ ජනාධිපතිතුමා එන්න වැඩ කරා ඊට වඩා එතනින් එහාට මම කිසිම ආණ්ඩුවේ කිසි තනතුරක් කිසි දෙයක් දරන්නෙත් නැහැ මොකද මට මගේ ව්‍යාපාර තියෙනවා මම තනින් නැගිටලා ඉන්න කෙනෙක් නෑ කියන්නත් බෑනේ ඔබට ලැබුණනේ නෑ මම ඒක බාරගත්තේ නෑ නෑ මම බාරගත්තේ නෑ ඒක මට ආරාධනා කරා වැඩ කරන්න කියලා ඊට පස්සේ සංචාරක මේ ටුරිස් බෝඩ් එකේ ඊට පස්සේ මම දවස් දෙකක් විතර කල්පනා කළා මම හිතුවා ඊට පස්සේ නෑ මම කියන්නේ මේ ඩිජිටල් පැත්තට විතරක් උදව් කරන්නම් කියලා හැබැයි මම තනතුර කිසි දෙයක් බාර අරගෙන නෑ මම දැන් රජේ කිසි තනතුරක් දරන්නේ නෑ දැන් එතකොට මේ කලින් යහපාලන ආණ්ඩුව තියෙද්දී මේ පුරාවිද්‍යා ස්ථාන කඩලා විනාශ කරනවා වගේ දේවල් වලට ඔබ නැගී සිටියා පෙරට ඇවිල්ලා නිකන් සමාජ ව්‍යාපාරයක් ගෙනිච්චා දැන් එතකොට මේ ආණ්ඩුව යටතේ දැන් අපි පහුගිය කාලේ දැක්කනේ සමහරක් දැන් කඩලා විනාශ කරලා දාන තැන එතකොට අය ඔබ දැන් නැගිටින්නේ නැත්තේ මෙමයයි දැන් ඔය හැම එකටම නැගිටින්න ඕනේ මමද මම දේශපාලනක් කෙනෙක් නෙමෙයි මම සංගීතය කරන්නේ මම මියුසිෂන් කෙනෙක් එතකොට ඔබ කලින් ගෙන නැගිට්ටේ කලින් නැගිට්ට හේතුව තමයි කලින් අවුරුදු පහේ මේ රටේ බෝම්බ ගියා පාස්කු ප්‍රහාරය එතකොට ඔබ හිතනවාද ඒ වගේ සිදුවීම් වෙනකොට අපිට සංගීතය කරන්න පුළුවන් කියලා අපිට ෂෝ තිබුණේ නැහැ එතකොට අපිට ස්ටුඩියෝ එක ඇතුලේ සින්දුවක් හදනකොටත් අපිට කෝල් එනවා ඊට පස්සේ උතුරු නැගෙනහිර ස්වාමීන් වහන්සේට කෝල් කරලා කියනවා මෙන්න මේ මේ ගලව ගන්න හදනවා अरे कूरगल मेहम प्रश्न बिल पत् मेहम प्रश्न अब मम्म उदुमहारे मैं मतक पलिनी पार गीवे रिशार्ट की कटे मेल पोलवलिंग अरगना वीडियो का कुत्ती ना यूट्यूब इत हेम देवाल तीयन को अभी संगीत बे अनीत मे मे उगला हेमोम बलापुर अटे तीन हेम प्रश्न अभी कथा करो निकल अभी अभी मेरटे दिशी विसी पाकिना मेरटे जनाधिपति के निकिन्ना दें හැබැයි මේ අවුරුදු පහේ තායි දැන් නායකයෙක් ඉන්නව රටේ ආයිත් මේ අපි අවස්ථාවක් දෙන්න ඕනේ වැඩ කරන්න. ඉතින් මේ රටේ ජනාධිපතිතුමාට තාම වැඩ කරන්න අවස්ථාවක් හම්බෙලා නැහැ නේ. මොකද තාම එයාගේ ආණ්ඩුවක් නෙමෙයි තියෙන්නේ. ඉතින් දැන් මැතිවරණයෙන් අලුත් ආණ්ඩුවක් පත් වෙලා ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් නමුත් වැරද්ද අනිවාර්යෙන් වැරද්දම තමයි. අපි අනිවාර්යෙන් වැරද්ද කතා කරන්න ඕනේ. හැබැයි අර කුරුණෑගල සිදුවීමේදී අපි දන්නේ නැහැ එක එක කතා කියනවා එතන. හෝටලයක් කියනවා, අරක කියනවා, මේක කියනවා. ඒක ගැන අපි අනිවාර්යෙන්ම හොයලා ඒක වැරදි නම් අනිවාර්යෙන්ම වැරදි. ඒ ගැන කතා කරන්න ඕනේ. හැබැයි පහුගිය කාලේ ඔය දැන් මේ මේ මිනිස්සු බන් දැක්ක ගොඩක් සමාජාල වල ඇයි අපි නිහඬ කියලා. අපි නිහඬ නැහැ. අපි බලාගෙන ඉන්නවා. හැබැයි මං හිතන්නේ මේ ගොඩක් තරහ තියෙන්නේ ගිය අවුරුදු වල මම දාපු ඒවා ගොඩක් රිදුනා ආණ්ඩුවට. තරුණ ඡන්ද විශේෂයෙන් මාත් එක්ක එකතු වෙලා මේ සටනේ හිටියා. හැබැයි එහෙම කියලා මම මේ මම දේශපාලනක් එක්කවත් මට මගේ මේ මියුසික් ගමන යන්න ඕනේ. හැබැයි අපි ඉදිරියේදී වැරද්ද නම් වැරද්ද අනිවාර්යෙන් කතා කරනවා. හැබැයි අපි අර කාලේදී දේවල් හොයලා බලලා කරේ. කූරගලදී සජිත් කෙලිම විදුලිය දෙන එකත් කැපුවා පන්සලට. ඉතින් එහෙම කෙනෙක්ට ජනාධිපති වෙන්න වැඩ කරනවා නම් මේ ඔබ දැක්කනේ මේ මේ කොරෝනා හැදිච්ච කාලේ හැසිරිච්ච විදිය. ඉතින් එහෙම කෙනෙක් ජනාධිපති ආව නම් ඉතින් මේක මාර විනෝද සමය තමයි ෆුල් ආතල්ලෙක ඉන්නවෙන්නේ ඔක්කොන්න මේ රටේ. ඒ කියන්නේ ලෝකේ පළවෙනි ජනාධිපති වෙයි නම් කොරෝනා හැදිච්ච. ජනාධිපති වර්ණයට ඉදිරිපත් වෙච්ච සජිත් ප්‍රේමදාසර ඔබ ගහනවා. දැන් මේ පාර අගමැති අපේක්ෂක විදියටත් ඔහු ඉදිරිපත් වෙනවා සමග ජන බලවේගයෙන්. ඔහුට නොගා ඇයි මේ ජෙප්පොන්ටම ගන්නේ? ආයි කතා කරන්න දෙයක් නැහැ මිසු දන්නවනේ. ඒ කියන්නේ ජෝක් එක විහිළුවක් කියලා දන්නවනේ සජිත් ප්‍රේමදාස කියන්නේ මම ඒ කියන්නේ මම එතුමාගේ ඔය ගෙවල් හදපු කතාවත් මමනේ එළියට දැම්මේ. මිනිස්සුන්ට ටොයිලට් එකක්වත් නැහැ, ලයිට් නැහැ, මිනිස්සුන්ව ණය කරවලා ඔයගෙන් ඔය පල්ලයට කියලා බලන්න හදලා තියෙන උදාගම්මානේ මොනවද වෙලා තින්නේ කියලා. ඉතින් ආයි මං හිතනවා මට ඒ ගැන කතා කරන්න අවශ්‍ය නැහැ. ඒක පන්න ගහන්න ඕනේ නැහැ. ඉතින් දෙයක් ගිය ආණ්ඩුව තිබ්බ කාලේ ඔවුන්ගේ රාජ්‍ය බලය දීපුනේ. ඔබ දන්නවද ඔය අන්තිම කාලේ ගෙදර අපේ CID ගෙන් පව හිටියා ජනාධිපති වෙනට පෙර. මගේ වැඩ කරන කට්ටිය පව ගෙවල් වල ෆලෝ කරා ඒ CID ගෙන්. ඒතොර ඔය මගේ Facebook බ්ලොක් කරපු ඒවා. ඉතින් ওই කාලේ බොහොම තරහින් සමහර දේවල් කරා. දැන් ඉතින් ඒක ඉවතනින් ඉවරයි. ඉතින් එතනින් එහාට මගේ අලුත් බයිට් එක තමයි JVP. මේ 103 වීඩියෝ එකෙන් පස්සේ JVP එක
පල්ලයාටම වැටෙයිද නැත්තරම නැති වෙයිද ඒක මන් දන්නේ නැහැ ඒක ජනතාව තීරණය කරන්න ඕනේ ඒක ඒක අපේ අපි නිර්මාණකරුවෝ හැටියට අපේ වගකීම යම් යම් දේවල් මේ YouTube හරහා සහ මේ මියුසික් වීඩියෝ හරහා අපි ජනතාවට මේක පෙන්නනවා ඉතින් එතනදී අපි මේ මියුසික් වීඩියෝ එක මං කතා කරලා සීන සියලුම දේවල් හරියට වචනින් වචන බැලුවොත් ඔවුන්ම කියපු දේවල් දාලා තියෙන මියුසික් වීඩියෝ එකේ භාගයක්ම ඔවුන්ම කියපු දේවල් ඔවුන්ම කරපු දේවල් ඉතින් මේ බොරුවන්නේ මේ මියුසික් වීඩියෝ එක බලන කෙනාට මොලේ ඇති කෙනාට මේක බල්ලිවෙලා තේරුම් ගන්න පුළුවන් මොකද්ද කියලා. ඉතින් අනිත් එක දැන් ওই වීඩියෝ එක එන්න ඉස්සල්ලා දැන් මගේ page එකේ Facebook page එකට ගියොත් ඔබ comments දකින්න ඇති සම්පූර්ණ fake comments. මොවුන්ගේ මේ හමුදාවල් මොවුන් social media වල ලොකු මුදල් වියදම් කරනවා. මොවුන්ගේ advertising campaign දිනන මොවුන්ගේ වෙනම හමුදාවල් ඉන්නවා මේ social media වල comment කරන්න. සියලුම දේවල් fake. මගේ page එකේ ඉන්නවා නේද හමුදාවල්. නෑ මගේ office එකේ මම වැඩ කරන ප්‍රමාණයක්ම කට්ටියක් ඉන්නවා. noise tv සහ අපි වෙනම කට්ටියක් ඉන්නවා. ඒකටත් වෙන කට්ටියක් ආයෝජනය කරලා වෙන වෙන ඒක වෙන කම්පැනි එකේ වගේම මගේ විමල් රත්නායක මහත්මයා පහුගිය දවස්වල ඒ වගේම ඒ වගේම මට ඉන්න ලොකු පිරිසක් මගේ වැඩ කරන ටීම් එකක් ඒ වගේම මගේ ඇමරිකාවල ඉන්න මාත් එක්ක වෙනම සෝෂල් මීඩියා කරන කට්ටිය මගේ page එහෙම Instagram ගොඩක් ලාට හෑන්ඩල් කරන්නේ ඒගොල්ලන් ඒගොල්ලන් අයිඩියාස් එන මට ඉන්න හොඳ සෝෂල් මීඩියා මගේ ටීම් එකක් ඉන්නවා හැබැයි ඒගොල්ලන්ට මේ page වල ගිහිල්ලා ගහන්නේ මම දැක්ක විමල් එහෙම ඔන්ලයින් ආපු ගමන් ඒගොල්ලන්ට මිනිස්සු ඕගාලා බයිනවා ඒ බයින්ද ජනතාව මගේ page එකට ගිහිල්ලා බලන සම්පූර්ණ fake accounts තියෙන ඔබ account එකට ගිහිල්ලා බැලුවොත් වැඩිපුරම තියෙන 70 80ක් fake account 103 කවදද release වෙන්නේ 103 මේ සිකුරාදා තුනට දානවා ඉතින් මේ සින්දුව දාන්න එපා කියලා වාරණ අරන් තියෙනවා මේ සින්දුව දාන්න එපා කියලා මැතිවරණ කොමසාරිස් මේ මැතිවරණ කාර්යාලයට complaint නැවලා තියෙනවා මේ video එකෙන්න දෙන්න එපා මේ video එක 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 දේවල් කියලා बंदानो सरट